අද සුබ සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරනවා මුලින්ම මේ සාදිස මහලේකම් කාර්යාලයේ පරිසරය තුල පිළිවෙච්ච කටයුතු බලගම්මා පිරිවෙනේ අධ්‍යක්ෂ මැද පන්සලේ මහන්සේ ගෙන් අවසරයි තමයි සිටින මාතර දිස්ත්‍රික් ලේකම්තුමා SMGK පෙරේරා මහතා නියතුමනි අවසරයි ඒ වගේම අතුරුආගේ මවසරයි ඒ වගේම අපේ සෑම වැඩකදීම පාහෙ අපිත් එක්ක ඉන්න මාධ්‍යවේදී කාංචන කුමාර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයක් විදිහට මහජනතාවට සේවාවන් සැපයීමට කරන ක්‍රියාවලියේදී අපි මුහුණ දෙන යම් යම් ගැටලු සහගත අවස්ථාවලදී තුන්වහන්සේ අපේ කටයුතු වලට විශේෂයෙන්ම දායකත්වය අනුශාසනා ලබා දීම සිදු කරා වඩා හොඳ සේවාවක් සැපයීමට කටයුතු කිරීම මේ ක්‍රියාවලියේදී අපිට අවශ්‍ය වුණා තියෙන තාක්ෂණික සම්බේධ විශේෂම මේ ඇති වෙලා තියෙන අපේ දිස්ත්‍රික් ලේකම්තුමා දන්නවා ඇති වෙලා තියෙන වසංගත තත්ත්වයක් එක්ක අපිට රජයෙන් ලැබෙන ප්‍රතිපාදන බොහොම සීමා සහිත වෙලා තියෙනවා ඉතින් එතුමත් අපිට නිරන්තරයෙන් උපදෙස් දෙනවා මේ තියෙන වටපිටාවත් එක්ක කොහොමද මේ කටයුතු ඉදිරියට ගෙනගෙන යන්නේ කියලා භූමි භාගය ලබා දීමේ කටයුත්ත සඳහා උන්වහන්සේ වැඩෙන අපිට කිව්වා ඒ සඳහා අවශ්‍ය කරන්න කියලා. මම හිතන්නේ ඊට පස්සේ අපිට මේ වසංගතක් සහ ඊට අදාළ උපාංග ලබා දීමට අවශ්‍ය කටයුතු උන්වහන්සේ සලසලා දුන්නා. මම හිතන්නේ මේ කාරණයක් අද දින හංගිරි දඹුල් රජමහා විහාරයේ हरियट ඒ කුජලගේ හිතේ ඇති වෙන එක ඉතුවීම තුල ලැබෙන සතුට අපිට දකින්න පුළුවන් හිනාවකින් හැබැයි කාර්යාලයට ඇවිල්ලා යන එනා තමන් වැඩේ කරලා දුන්නත් සතුටෙන් හෝ එම සිනාවක් නැතුව යනවා නම් ඊතර ලොකු ප්‍රශ්නයක් තියෙනවා එතකොට මම ඇවිල්ලා මෙතන බහිනකොටම බොහොම ආකර්ෂණීයයි මේ තාක්කල් ඉස්සරහා තිබුණේ කැලයක් කිසිම පිළිවෙලක් නැති දැන් කාර්යාලයට එනකොට මිනිස්සුන්ට තේරෙනවා මොන පිළිවෙලක් හැදිලා තියෙනවා මේක ලස්සනට පොඩි ඉමේජ් එකක් ඒගොල්ලන්ට පොඩි ආකර්ෂණීය අදහසක් හිතේ පහළ වෙනවා මේක දැක්ක ගමන් එතකොට ඒකයි මම ප්‍රාදේශීය ලේකම්තුමාට කිව්වේ පළදායිතාව කියලා නෑ පළදායිතාවය කියන්නේ මේ මොන දේවල් කරත් නැහැ මහජනතාවට පළදායිතාවයේ ප්‍රතිඵල දැනෙන්න ඕනේ महाजन फलदायिता प्रतिफल मिनी महाजनता अभी महान फलदायिता पार्श्व देहकटतीनो मे वासी सेवालभागना सेवक महाजनतावट अनी फलदायिता सेवक अति विशाल वासी लभिन अरे एक पे ඒ කරලා ඉවරණයින් පස්සේ තමයි දැනෙන්නේ තමන් මෙච්චර කාල මේ අනාගන වැඩ කිරීම තුල කොච්චර වෙහෙසක් දරලා තියනවද ඒක ඊට වඩා ඉතා පහසුවෙන් කරලා තමන්ට කාලය ඉතුරු කරගෙන කොපමණ ප්‍රමාණයක් තමන්ට රිලැක්ස් වෙන්න පුළුවන්ද ඒ වගේ කාරණා විශාල ප්‍රමාණයක් මේ හරහා ලැබෙනවා ඒක ගැන හරි නැතුව ඒ ඇයිද තේරෙන්නේ ඒ නිසා ඉස්සෙල්ලා රහත් වෙලා බලන්නකෝ කියන එක තමයි මම කියන්නේ ඒක හරියට හදලා පිළිවෙලට හදලා එහෙම ඉතින් ඒ නිසා මම මේක මුල් මුල එක තැනක ඉඳලාම හදන්න වෙනවා අපිට මේ සම්බන්ධයෙන් මම විතරම දරන අදහස් මම කියනවා පළවෙනි එක තමයි අපිට එන පුජ්‍යලයට අපිට අපි
සේවය ලබා ගන්න එන පුද්ගලයාට අපිට ඒ ආයතන එක ප්‍රියමනාප ලෙස ගනුදෙනුව කරන්න බැහැ කරුණා මේ අනිත් අයට බැරියයි කියන එක තමයි මම අහන්නේ ඊයේ මම ලෑන්ඩ්‍රි අපේ ඉඩම් කන්තුරු ඇරිකෝ මම සති දෙකක් දෙන්නම් එන මිනිසුන්ට කතා කරන්න ඉගන්වලා නැති වුණොත් මම ඊළඟට බලා ගන්නම් සති දෙකෙන් පස්සේ කියලා මේ ඒක හොඳින් කතා කරන්න මොකද අපිට පඩි ගෙවන්නේ සල්ලි ගෙවලා රජේ ඒ අපි දැනගන්න ඕනේ මිනිස්සු හෙට පෞද්ගලික අංශයට දෙනවයි කො මේ සියල්ල හැමෝම අත උස්සයි ඇයි ඒක රජේ රජෙන් කරපු දෙයක්ද නෑ අපි විසින්ම තමයි මේවා කරලා තියෙන්නේ මිනිසුන්ට එපා කරවල තියෙන්නේ ඒක නිසා හොඳින් මතක තියාගන්න අපේ මේ රස්සාව කවුරුවත් දන්නේ නැහැ තමන්ගේ රස්සාව නිර්මාණය වෙලා තින්නේ කොහොමද කියන එක මම ඔය අපේ ඉහළ නිලධාරීන්ට නම් කියනවා රැකියාව තනතුරක් නිර්මාණය වෙන්නේ කොහොමද කියන එක ඒ තනතුර නිර්මාණයේ වෙදී ඒ තනතුරට අදාළ කටයුතු ටික හරියට වෙන්නේ නැත්නම් ඒ තනතුර නිර්මාණය කිරීමේ තේරුමක් නැහැ ඒක නිසා ඒවා ඕනනම් අපිට වෙනමම උගන්න තෑගේ මේ වෙනම වැඩසටහන් දාලා තනතුරක් නිර්මාණය වෙන්නේ කොහොමද ඒකේ අරමුණු ඉටු කරගන්න ඕනේ කොහොමද ඒ හරහා Tamanta සහ එන සේවාලාභින්ට වාසි ලැබෙන්නේ කොහොමද කියන එක ඒව දැනගත්තොත් ඔබ සියලු දෙනා මේ දැන් ඉන්න ස්වරූපයන් මම කියන්නේ දැනුත් එහෙම දැන් වෙනස් ස්වරූපයකට කියලා හැබැයි යම් යම් අවස්ථාවල තියෙන ඒවා ඒවා වෙනස් කරගෙන සතුටුදායි ඉතා හොඳ කෙනෙකුට මගේ මින්මනම් කාර්යාලයේ දකින්නකොට අකමැත්තෙන් ඇතුල් වෙන තැනක් බවට පත් වෙන්න නෙමෙයි ඕනේ දැක්කහම නිකම් මෙතනින් ගියත් කවුරු මේ තමන්ගෙන් තමන් මීට පෙර සේවා ලබා ගන්න පුලිපිකරුවෙක් හරි කළමනා කරන සහකාරුවෙක් කෙනෙක් හරි සංවර්ධන නිලධාරියෙක් හරි මෙතනින් යනකොට කතා බහ කරලා යන්න තමන් කැමැත්තක් මිනිසුන්ගේ ඇති වෙන විදියට සේවය ලබා ගන්න නාවත් අපේ සේවය දෙන්න ඕන ඉතින් ඒ සඳහා අපි පෙළ ගන්න ඕනේ මං හිතන්නේ ප්‍රාදේශීය ලේකම්තුමාට ඒක අනිවාර්යෙන් කළ හැකි ඒක මම අද දින දේවල් එක්ක නිතර මට කතා කරනවා කතා කරලා අරක කරන්න මේක කරන්න මේකට උදව් කරන්න කියලා කියනවා ඉතින් අපිට මුදල් මේ පැත්තෙන් උදව් කිරීමේදී යම් යම් බාධක තියෙනවා ඉතින් මේ ප්‍රාදේශීය ලේකම්තුමාට ඒ සඳහා සියලු දෙනා මම හිතන්නේ සහයෝගය දෙන එක තමයි හොඳ තව මාස දෙක තුනක් යනකොට දඹුල්ල ප්‍රාදේශීය ලේකම් කාර්යාලය කියන්නේ මහජන ඒ කියන්නේ කොමියුනිටි ෆ්‍රෙන්ඩ්ලි මේ මහජනයාට මේ සුබදායි වගේ මහජනතාව හිතවත් ඒ වගේ තන කොමියුනිටි ෆ්‍රෙන්ඩ්ලි කාර්යාලයක් බවට පත් වෙන්න ඕනේ සම්පූර්ණයෙන් දැන්ටමත් සාමාන්‍යයෙන් දැන් ජනාධිපතිතුමා කියන්නේ කෙනෙක් වැඩක් කරගන්න ඒ කියන්නේ තුනකට වඩා ගෙන්නන්න එපා කියලා. පළවෙනි එක ඉල්ලීම දෙන්න දෙවෙනි එක අඩුපාඩු සපුරන්න තුන්වෙනි එක මේ තමන්ගේ ඉල්ලීම ඉටු කරලා ගෙනියන්න. මම නම් කියන්නේ දෙසරයයි ගෙන්නන්න ඕනේ. මමගේ අයද කියලා කිව්වේ දෙසරය. කොහොමද දෙසරය? පළවෙනි ඉල්ලීම දෙනකොට මේ මනුස්සයාක මොබයිල් නම්බර් එක ලියාගන්න. හැම එකේදීම අඩුපාඩුව ටෙලිෆෝන් එකෙන් දෙන්න. එතකොට ඒ අඩුපාඩුව තරම් ආපු දවසට වැඩේ කරලා දෙන්න. එතකොට දෙසරය. මේ එහෙම විවිධාන විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉදිරියේදී මම හිතන්නේ අපි මේවා ගැන යම් පැහැදිලි කිරීම සහ දැනුවත් කිරීම කරනවා. ඉතින් එතකොට ඒවා දැන්ටමත් අපි දන්නවා සමහර අය සම්බන්ධයෙන්. ඉතින් එහෙම ප්‍රස කොහොම තදින් ප්‍රසාදේ දින ඒවා තියෙනවා. දැන් කොළඹදී මතක තියාගන්න මේ හැම කාර්යාලයක් පිළිබඳවම කාර්යාලයක හැසිරීම සර්විස් සේවා සැපයීම කොහොමද කරන්න කියන එක පිළිබඳව ජනාධිපති කාර්යාලයට වාර්තා වෙනවා. ඒ සඳහා ක්‍රමවේදයක් ජනාධිපතිතුමා විසින් හදලා තිනවා. අපි ඒක දන්නේ එහෙට ගියාම අපිට සමහර දේවල් කියනකොට. එතකොට සමහර දිස්ත්‍රික්ක දිනා දිස්ත්‍රික් ලේකම් කාර්යාලය සහ ප්‍රාදේශීය ලේකම් කාර්යාලය ඔක්කොම කොමියුනිටි ෆ්‍රෙන්ඩ්ලි. හැබැයි සමහර දිස්ත්‍රික්ක දිනා ප්‍රාදේශීය ලේකම් කාර්යාලය ඒතන ඉන්න නායකයා අනුව සමහර අය හොඳයි සමහර අය එහෙම නැහැ. හැබැයි දිස්ත්‍රික්ක 6ක් තියෙනවා ප්‍රාදේශීය ලේකම් කාර්යාලය 11ෙම දැන් අපේ ගත්තොත් අපිත් ඒකට අයිති වෙලා තියෙනවා. හැබැයි මම කියන්නේ ඒ වගේ තියන්නේ ඒගොල්ලෝ පැහැදිලිව කියන දේ සමහර මිනිස්සු හොඳයි සමහර අය හොඳ නැහැ. ඒ කියන්නේ මේක අච්චාරුවක් තියෙන ඇතුලේ අපිට තියෙන අර අනිත්‍යකාර පැත්තට හදාගන්න තමයි. ඔය මොන සේවය දුන්නත් කලන්නේ මිනිසුන්ට ඒක දැනෙන්නේ නැත්තම් ඵලදායීතාවය දුන්නත් කලන්නේ දැනෙන්නේ නැත්තම් අනිවාර්යයෙන්ම ඒ වගේම ඵලදායීතාවය තුල සේවකයාටත් දැනෙන්න ඕනේ ඒක තමයි මේක පහසුවක් මේක හොඳ දෙයක් කියලා. ඉතින් අපි දැනගන්න ඕනේ මේක තනියම කරන්න බෑ ප්‍රාදේශීය ලේකම්තුමාට.